හොඳයි යාළුවනේ, සුබ දවසක් වේවා හැම දිනාටම. අද විහිදුවර ටීවී වෙතින් ඔබ වෙත ගෙන එන්නේ අපේ ශ්‍රී ලංකාවේ ජාතික සංකේතයක් වෙන රාජ්‍ය ලාංඡනය ගැන. ඉතින් ඉස්සෙල්ලාම රාජ්‍ය ලාංඡනය ගැන කතා කරන්න කලින් මේ රාජ්‍ය ලාංඡනය නිර්මාණය කරපු රාජ්‍ය ලාංඡන නිර්මාණ කමිටුවේ සමාජිකයන් කවුද කියලා දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේ රාජ්‍ය ලාංඡන නිර්මාණ කමිටුවේ සමාජිකයන් තමයි ආචාර්ය නිශ්ශංක විජේරත්න මහත්මයා, ඒ වගේම එස්.එම්. සෙනවිරත්න මහත්මයා, මහාචාර්ය සෙනරත් පරණවිතාන මහත්මයා, ඒ වගේම ආචාර්ය රෝලන්ඩ් සිල්වා මහත්මයා, මහගමසේකර මහත්මයා, මාපලගම විපුලසාර හාමුදුරුවෝ. ඊට අමතරව ආචාර්ය නන්දදේව විජේසේකර මහත්මයා, ඒ වගේම එච්.ආර්. ප්‍රේමරත්න මහත්මයා, ආචාර්ය මැකී රත්වත්තේ කියන මෙන්න මේ විද්වතුන් තමයි රාජ්‍ය ලාංඡන නිර්මාණ කමිටුවේ සමාජිකයන් විදිහට පත් වෙලා ඉඳලා තියෙනවා. ඉතින් යාළුවනේ, මෙන්න මේ කමිටුවේ සමාජිකයන්ගේ නිර්දේශය මත මේ රාජ්‍ය ලාංඡනය ඇඳලා තියෙන්නේ චිත්‍ර ශිල්පී එස්.එම්. සෙනවිරත්න මහතා විසින්. වර්ණයදීම සිදු කොට තිබෙන්නේ මාපලගම විපුලසාර හිමියන් විසින්. 1972 මැයි 22 ශ්‍රී ලංකාව ජනරජයක් වුණ දවසේ ඉඳන් භාවිතා කිරීම සඳහා තමයි මෙන්න මේ රාජ්‍ය ලාංඡනය නිර්මාණය කරලා තියෙන්නේ. 1972 මැයි 22 නිර්මාණය කරපු මේ රාජ්‍ය ලාංඡනයේ හිමිකාරීත්වය, ඒ වගේම භාවිතා කිරීමේ අයිති හිමි වෙන්නේ විධායක ජනාධිපතිවරයාට. මේ ඔබ දකින්නේ රාජ්‍ය ලාංඡනය නිර්මාණය වෙලා අවුරුදු කිහිපයකින් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් නිකුත් කරපු 1977 8/26 වන දවසේ නිකුත් කරපු රුපියල් 50 මුදල් නෝට්ටුවක්. ඉතින් මේ අද පවතින විදිහට රාජ්‍ය ලාංඡනය නිර්මාණය වෙන්න කලින් අපේ ලක්දිව රාජ්‍ය ලාංඡන කිහිපයක්ම භාවිතා වෙලා තියෙනවා. අපි ඒ ගැනත් දැනගෙන ඉන්න ඕන. ස්වස්තිකය පුරාණ ලංකාවේ රාජ්‍ය ලාංඡනයක් විදිහට ස්වස්තිකය නම් කරලා තියෙනවා. මේ දැන් ඔබ දකින්නේ ඒ ස්වස්තිකය. මේ ස්වස්තිකය සම්බන්ධ වැදගත්ම කාරණාව තමයි අපි දන්නවා බුදුරජාණන් වහන්සේට තිබුණ 32ක් පුරුෂ ලක්ෂණ, ඒ වගේම 80ක් අනු මංගල ලකුණු ගැන. මංගල ලකුණු අතර මේ ස්වස්තිකයට ප්‍රබල තැනක් හිමි වෙනවා. ඒ වගේම අපේ භාෂාවේ තියෙන ශ්‍රී අක්ෂරය නිර්මාණය වෙන්නෙත් මෙන්න මේ ස්වස්තිකය පදනම් කරගෙන. ඒ වගේම විශ්වයේ යතුර විදිහටත් පොදු සලකුණ විදිහටත් මේ ස්වස්තිකය හඳුන්වනවා. දක්ෂිනාවර්ත ස්වස්තිකයෙන් පැවැත්මක්, වාමාවර්ත ස්වස්තිකයෙන් නැවැත්මක් නිරූපණය වෙනවා. මේ ස්වස්තිකය සම්බන්ධ තවත් වැදගත් කාරණාවක් තමයි ස්වස්තිකාගාර කියන නිර්මාණය. පුලස්ති ඍෂිවරයාත් රාවණ රජතුමාත් රිටිගල අරන්කැලේ, ඒ වගේම මානෑව කන්දේ ස්වස්තිකාගාර ඉදි කරලා තියෙනවා. ඒ වගේම මේ පුලස්ති ඍෂිවරයාට ඔහුට අයිති උයනක් තිබිලා තියෙනවා, ස්වස්තික උයන කියන නමින්. ඒ වගේම මේ ස්වස්තිකය සම්බන්ධ තවත් වැදගත් කාරණාවක් තමයි හිරුගේ රශ්මි කදම්බයන් විහිදෙන්නේ මෙන්න මේ දක්ෂිනාවර්ත ස්වස්තික ආකාරයට. ඒ වගේම අපේ ශරීරයේ රුධිරයත් ගමන් කරන්නේ දක්ෂිනාවර්ත ස්වස්තිකය ආකාරයට. ඒ වගේම අපේ මේ හෙළ වෙදකම හඳුන්වන්නට ලාංඡනයක් විදිහට අරගෙන තියෙනවා මෙන්න මේ ස්වස්තිකය භාවිතා කරලා තියෙනවා. ඉතින් යාළුවනේ, අපේ දැන් පවතින රාජ්‍ය ලාංඡනයේ කලින් 1948 සිට 1972 වෙනකම් භාවිතා වන රාජ්‍ය ලාංඡනයක ඡායාරූපයක් තමයි මේ ඔබ දැන් දකින්නේ. හොඳයි, දැන් අපි අපේ ශ්‍රී ලංකාවේ රාජ්‍ය ලාංඡනයේ තිබෙන අංගයන් මගින් සංකේතවත් වෙන කාරණා, අර්ථවත් වෙන කාරණා මොනවද කියලා සලකා බලමු. අපේ රටේ ඈත අතීතයේ ඉඳන් බුදුදහමත් එක්ක බැඳුණු නිසා බුදුදහමේ වටිනා අදහස් තමයි
මෙමගින් බොහෝමයක්ම අර්ථවත් කරලා තියෙන්නේ. ඔබට මේ රාජ්‍ය ලාංඡනයේ පේන්න තියෙනවා ඉර ඒ වගේම අනිත් පැත්තේ හඳ. මේ සූර්ය චන්ද්‍ර දෙකෙන් නිරූපණය කරන්නේ සංකේතවත් කරන්නේ රටේ චිරස්ථායී බව. ඒ වගේම ඉරහඳ පවතින තාක් සියලු ජාතීන් අතර සහෝදරාත්මක බව. ඒ වගේම එක්සත් භාවය මෙමගින් අර්ථවත් වෙනවා. පුන් කලසෙන් අදහස් කරන්නේ අර්ථවත් කරන්නේ රටේ සමෘද්ධිමත් භාවය. ඒ වගේම සෞභාග්‍ය හා පරිපූර්ණත්වය. ඒ වගේම පේන්න තියෙනවා පීදුන වී කරල්. මේ පීදුන වී කරල් වලින් සංකේතවත් කරන්නේ රටේ ශාස්ත්‍රීයත්වය. ඒ වගේම සංපෝෂිත බව. ඒ වගේම කෘෂිකාර්මික භාවය. ඊළඟට අපිට පේන්න තියෙනවා නෙළුම්පත්. නෙළුම්පත් වලින් සංකේතවත් කරන කාරණාව තමයි දේශයේත් රටවැසී ජනයාගේත් පවිත්‍රත්වයෙන් යුක්ත හැඟීම් සමුදාය. හෙවත් පාරිශුද්ධ භාවය. මධ්‍යයේ ඉන්න අසිපත සොරතින් ගත්ත සිංහ රුව මගින් ද්වේෂයේ සෑම ජාතියක්ම සංකේතවත් කරන. ඒ වගේම ප්‍රෞಢත්වය. ඊළඟට යාළුවනේ උඩින්ම පේන්න තියෙන්නේ ධර්ම චක්‍රය. ධර්ම චක්‍රයෙන් සංකේතවත් කරන්නේ ධාර්මික බව. ඒ වගේම නින්දා, ප්‍රශංසා, ලාභ, යසායස, සැප දුක කියන මෙන්න මේ අටලෝ දහමින් කම්පා නොවීම කියන මෙන්න මේ කාරණාවන් ධර්ම චක්‍රයෙන් සංකේතවත් කරනවා. ඊතා ක්‍රූර අධිරාජ්‍යයක් වුණ අශෝක රජතුමා බුදුදහම වැළඳ ගැනීමත් සමග ධර්මිෂ්ඨව රාජ්‍ය පාලනය අරගෙන ගියා. බුදුදහම ව්‍යාප්ත කිරීම සඳහා මහත් වෙහෙසක් ඔහු දැරුවා. වර්තමානයේදීත් ඉන්දියානු රාජ්‍ය ලාංඡනය ලෙස භාවිතා කරන්නේ ඔහුගේ රාජ්‍ය ලාංඡනය. ඉතින් යාළුවනේ මේ ධර්ම චක්‍රය ඉන්දියානු රාජ්‍ය ලාංඡනයේත් ඒ වගේම අපිට ජාතික ඉන්දියානු ජාතික ධජයේත් දකින්න පුළුවන්කමක් තියෙනවා.